ආයුබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමදෙනාටම. ඔන්න මම අද ඔයාලට කියලා දෙනවා කාබනික දියර පොහොරක් හදාගන්නේ කොහොමද කියලා. මම මීට ඉහතදී කියලා දුන්නා මාළු දියර පොහොර කොහොමද සකස් කරගන්නේ කියලා. විශේෂයෙන් නයිට්‍රජන් බහුල වඩංගු මාළු දියර පොහොර සකස් කර ගැනීම ප්‍රායෝගිකව ගැටලු ඇති බව තමයි බොහෝ දෙනෙක් කිව්වේ. විශේෂයෙන් කාන්තා පාර්ශවය පිළිගන්න නිසා මේකට අකමැති. ඒ නිසා මම ඔන්න අද කියලා දෙනවා කාබනික දියර පොහොරක් හදාගන්නේ කොහොමද කියලා. විශේෂයෙන්ම ගෙවතු වගාවටත් මල් වගාවටත් ඉතාමත් වැදගත් වෙන කාබනික දියර පොහොර හදන්නේ කොහොමද කියලා අපි බලමු. මා හදන මෙම කාබනික දියර පොහොර තුල මහා මූලද්‍රව්‍ය වන නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම් ඒවා වැඩිපුර අවශ්‍ය වෙන ඒවාට අපි මහා මූලද්‍රව්‍ය කියලා කියනවා. කැල්සියම්, කොපර්, සින්ක්, මැංගනීස් ඔන්න ඔය වගේ මූලද්‍රව්‍යත් භෝග සාගයකට අවශ්‍ය වෙනවා. ඒවට කියනවා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය කියලා. ඒවා ඉතා සුළු ප්‍රමාණ වලින් අවශ්‍ය වෙන්නේ. ඉතින් මම මේ දියර පොහොර සකස් කරන්නේ මේ සියලුම පෝෂ්‍ය පදාර්ථ අඩංගු වෙන ආකාරයට. ඒ කියන්නේ භෝගයක ඕනෑම වර්ධන අවස්ථාවකට ගැලපෙන විදිහට තමයි මේක හදන්නේ. ඉතින් දිගටම රැඳී සිටින්න. ඔබට අවුරුදු කාලයේ විවේකයේ හොඳ හැටි තියෙනවා. මේක කරලා බලන්න. කිසි වියදමකින් තොරව අපිට නිවසේදීම හදා ගන්න පුළුවන්. මල් වර්ග සඳහා ඒ වගේම ගෙවතු වගාවට සඳහාත් යොදා ගන්න පුළුවන්. එහෙනම් ඔන්න වීඩියෝ දිගටම නරඹන්න. ඔබත් නිවසේදීම අනිවාර්යයෙන්ම කාබනික දියර පොහොර හදන බව විශ්වාසයි වීඩියෝ නරඹුවති. හොඳයි මේ දියර පොහොර නිෂ්පාදනය සඳහා අපිට වැටමාරා අවශ්‍ය වෙනවා. ඇතැම් ප්‍රදේශවල නොයෙකුත් ප්‍රාදේශීය ව්‍යවහාරයන් පවතිනවා. වැටමාරා කියනවා, සමහරු ඇල්බීසියා කියනවා, ගිනිසීරියා කියනවා. මොනවා නමුත් විශේෂයෙන්ම අපිට මේ පොහොර හදන්න අවශ්‍ය වෙන්නේ ඇල්බීසියා. ඉතින් ඔබට මේ වෙනුවට තව යොදා ගන්න පුළුවන් දේවල් තියෙනවා. කලවමට යොදාගත්තත් ගැටලුවක් නැහැ. රාණිල කුලේ ශාක තමයි යොදා ගන්න ඕනේ. විශේෂයෙන් අපිට යොදා ගන්න පුළුවන් මේ සඳහා ඉපිල් ඒ වගේම වල් සූර්යකාන්ත ඒ වගේ පත්‍ර වුණත් යොදා ගන්න පුළුවන්. මම මේ විදිහට ජලයේ ස්වල්පයක් දාලා මේ පරණ ටොපි බෝතලයක් කඩේකින් ඉවත් කරපු ටොපි බෝතලයකට මේ විදිහට මම මේ ද්‍රව්‍ය පුරව ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට පත්‍ර සම්පූර්ණයෙන් ඉවත් කරලා මේ මාංශල කොටස් වැඩිපුර අන්තර්ගත වෙන විදිහට මේ විදිහට ඇල්බීසියා එහෙම නැත්නම් වැටමාරා කොළ මේකට මම තැම්පත් කරගන්නවා. ඉතින් ඔයාලා මේ ක්‍රමය අත්හදා බලන්න. ඔයාලට හොඳ ප්‍රතිඵල ගෙනල්ලා දෙන පොහොර වර්ගයක්, දියර පොහොර වර්ගයක්. ඉතින් මේ ඊළඟට මම මේකට දානවා මේ මං කඩාගත්ත ඉපිල් කොළ තියෙනවා ඒවත් දානවා. ඉතින් ඔබ එක කොළ වර්ගයක් තිබ්බොත් ඒත් ප්‍රමාණවත්. ඇල්බීසියා හොඳටම හොඳයි. ඒ වගේම මං කියන මේ ඉපිල් කොළ මේකට යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් වල් සූර්යකාන්ත යොදා ගන්න පුළුවන්. රාණිල කුලේ ශාක තමයි මේ සඳහා වඩාත්ම යෝග්‍ය වෙන්නේ. ඉතින් මම මේ විදිහට මේක ලීයක් ආධාරයෙන් පොඩ්ඩක් ටිකක් කලවම් කරගන්නවා, හිර කරගන්නවා, ජලයේ මට්ටමට එනකල් මේක තැම්පත් කරනවා. ඉතින් ඔබ දන්නවා මේ මහා මූලද්‍රව්‍ය එහෙම නැත්නම් ශාකයක් වර්ධනය වෙන්න අවශ්‍ය වෙන නයිට්‍රජන් පෝෂණය මේ තුලින් සැපේනවා. නයිට්‍රජන් කියන්නේ ශාකයක වර්ධනයට මුල් කාලෙත් අවශ්‍යයි. ඒ වගේම ශාක වර්ධනය වෙන අවස්ථාවේදීත් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ඕනෑම අවස්ථාවක නයිට්‍රජන් කියන පෝෂණය ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක්. ටිකක් ප්‍රමාණයෙන් වැඩියෙන් අවශ්‍ය නිසා මම මේ කටයුත්ත සඳහා වැඩිපුර යොදන්නේ මෙන්න මේ කොළ වර්ග තමයි යොදන්නේ. රාණිල කුලේ කොළ. ඔබට මේ දියර පොහොර ගෙවතු වගාවට යොදා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔබ ගෙදර අලංකාරය සඳහා ඔබ මල් වගා කරනවා නම් ඒ මල් වගාව සඳහාත් මේක යොදා ගන්න පුළුවන්. ඉතා වටිනා දියර පොහොරක් බව ඔබට මතක් කරනවා. ඊට පස්සේ මම මේකට යොදාගන්නේ ඔබ නිවසේ සිංක් එකෙන් ඉවතට ජලය යනවනේ. විශේෂයෙන් අපේ කෑම ඉඳුල් හොදපු ඒවා, ඊළඟට එළවලු කොටස් හොදපු ඒවා, මස් මාළු හොදපු ඒවා ඉවතට යන බටේ මම ඔබට අවසානයේ පෙන්නන්න. වතුර ඉවතට යන තැන බලන්න හොඳට. එතන සුද්ධ ජීවි ක්‍රියාකාරීත්වය ඉතාමත් ඉහළයි.
ඒ වගේම ගැඩවිලි පණුවනුත් ඉන්නවා. ඒ වගේම සුද්‍ර ජීවීන් ගහනව මේ ස්ථානයක පවතිනවා. ඉතින් ඔන්න මම මේවා එම ස්ථානයෙන් යොදාගත්ත මේ පොල් කට්ටක් දෙකක් විතර මම මේකට යොදා ගන්නවා. ඔබට මේ ටොපි බෝතලේ වෙනුවට ඕනනම් තින්ත බකට්ටයක් වගේ භාවිතා කරන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. ඉතින් මම යෙදුවේ මේ සිංක් එකෙන් ජලය ඉවත් වෙන තැන තියෙන සුද්‍රජීවි ගහනේ වැඩි ගැඩවිල් පණුවන් සිටින ස්ථානයකින් පස්වල්පයක් ගත්තේ. පෝෂණ ගුණයෙන් ඉතා ඉහළ පස්වල්පයක් ගත්තේ. ඔබට මේ සඳහා අමු ගොම භාවිතා කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔබට කොම්පෝස්ට් පොහොර භාවිතා කරන්නත් පුළුවන්. ඔන්න මම කියවනේ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය ඒ වගේම පොටෑසියම් වගේ දේවල් ලබා දෙන්නත් අවශ්‍යයි කියලා. පොස්පරස් පොටෑසියම් වගේ දේවල් අන්න ඒවා අවශ්‍ය වෙන නිසා මම මේකට කෙසෙල් ගෙඩි පොතු ටිකකුත් දාගන්නවා. ඉතින් ඔබට ගොම අර මම කියපු පස් එහෙම නැත්නම් කොම්පෝස්ට් මේ සියල්ල එක විට යොදාගත්තත් කිසි ගැටලුවක් නැහැ. ඒ අවශ්‍ය අනුපාතයකට සාමාන්‍යයෙන් කොටස් 10න් එකක් වගේ වෙන ප්‍රමාණයට දාන්න. මම මේකේ ඊට පස්සේ මේ දියර ගතිය වැඩි කර ගන්න ඕන නිසා මම මේ විදිහට ජලය යොදනවා. ජලය යොදලා හොඳින් කලවම් කරනවා. හොඳින් කලවම් කරන තරමට හොඳයි. ඉතින් ඔබට මේ විදිහට මේ කලවම් කිරීම දින 7න් 7ට වගේ කරනවා නම් හොඳයි. මේ සම්පූර්ණ මේකේ ප්‍රයෝජනය ගන්න නම් දවස් 21ක් අනිවාර්යයෙන්ම පහු වෙන්න ඕනේ. දවස් 28ක් විතර යනකොට හොඳටම මේක සාරවත් බවින් හොඳ උකු දියරයක් විදිහට සකස් වෙලා තියෙනවා. ඉතින් ඔබට පුළුවන් විටින් විට මෙය කලවම් කරන්න. මුල් අවස්ථාවේදී යම් කිසි ගඳක් එනවා. මොකද සුද්‍රජීවී ක්‍රියාකාරීත්වය වැඩි. ඒ තුලින් වාතය පිට වෙනවා. ඉතින් මොන මොහොතකවත් ඔබ මේකේ පියන ඇරලා තියන්න එපා. එහෙම වුණොත් ජලයේ බිත්තර දාන ඔය මැස්ස වර්ග එහෙම ඉන්නවා. ඒ වගේ කාරණාවලට ගොදුරු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ එහෙම කරන්න එපා. මේක පියන වහලා තියන්න හිර කරන්නේ නැතුව. මම ඔන්න බිත්තර කටුත් මේකට එකතු කරනවා. කැල්සියම් බහුලව අඩංගු වෙනවා බිත්තර කටු වල. ඉතින් මම ඔබට කිව්වනේ මම අර ඉඳුල් වතුර එහෙම නැත්නම් සිංක් එකෙන් ඉවතට යන ජලය තියෙන ස්ථානයෙන් පස් ලබා ගත්තා කියලා බලන්න මොනතරම් මේ හරිය සුද්‍රජීවී ක්‍රියාකාරීත්වය වැඩියෙන් පුර තියෙනවද කියලා. ඉතින් මම අර හදපු දියර පොහොරට සුද්‍රජීවීන් හඳුන්වා දීම සඳහා තමයි මම මෙතනින් පස් ලබා ගත්තේ. ඔබටත් පුළුවන් ඉතා පහසුවෙන් මේවැනි පස් ස්වල්පයක් එම ස්ථානයකින් ඕනෑම නිවසක තියෙනවා. ඉතින් ලබා ගන්න. ඉතින් ඊට පස්සේ ඔන්න මම දින 28කට පසුව මෙන්න මේ විදිහට මම මේක විවෘත කරනවා. ගොඩාක් හිර කරලා තියන්නේ නැහැ. වාතය පිට වෙන ආකාරයෙන් වගේ තමයි තියන්නේ. ඔන්න මේ විදිහට මම මේක කලවම් කරගෙන මේ සූදානම් වන්නේ මේ දියර පොහොර මේකට පෙරා ගන්න. ඉතින් රෙද්දක් එහෙම නැත්නම් රෙදි කැබැල්ලක් යොදාගෙන මේ විදිහට මම මේ දියරය පෙරා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ජලය කොටස් 4ක් එකතු කරන්න ඕනේ. මම යොදා මේ ගත්ත දියර ප්‍රමාණයෙන් ජලය කොටස් 4ක් අනිවාර්යයෙන්ම යොදන්න. එහෙම නැත්නම් මේකේ ටිකක් සැරගතිය වැඩි වෙන්න පුළුවන්. ඔන්න මම මේකේ බෝතලේ පහෙන් එක කොටසකට අර කාබනික දියර පොහොර දැම්මා. ඊට පස්සේ කොටස් 4ක් තව එකතු කරගත්තා ජලය. ඒ විදිහට තමයි මම මේක යොදාගත්තේ. ඊට පස්සේ ඔබට පුළුවන් දියර පොහොරක් විදිහට මේක ස්ප්‍රේ කරන්න පුළුවන්. ඒ වගේම එහෙම නැත්නම් ගහ මුලට මේක යොදන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. අනිවාර්යෙන් මේ මල් පැල වගේ දේවල් වලට ඉතාමත් හොඳයි. ඒ වගේම අපි වගා කරන ගෙවතු වගාවටත් මේක යොදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට ඉතින් මේ පොහොර යොදන හැටි මම ඔබට කියලා දුන්නා. මීට කලින් මාළු දියර පොහොර ඒ වගේ පොහොර හදලා අපිට පුළුවන් ජාතික ධනය ඉතුරු කරන්න විදේශ විනිමය විශාල වශයෙන් වැය වෙන එක වළක්වගෙන මේ විදිහට යොදන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ දියර පොහොර හදා ගන්න පුළුවන්. මම හිතනවා වීඩියෝ ඔබට වැදගත් වෙන්න ඇති කියලා. එහෙම වැදගත්කමක් ඔබට තියෙනවා නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට සමුගන්නම්. ජයග්‍රාහී දවසක් ඔබට.